කොළඹ 10 වල රොයල් බර්ගර් කියලා රෙස්ටෝරන්ට් එකක් තියෙනවා. අන්න ඒකෙන් ට්‍රිපල් ක්‍රිස්පි බර්ගර් මීල් එකක් තමයි අද මේ අපි ඕගලන්ට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේකේ කියන විදියට මේකේ බර්ගර් එකක් එනවා ක්‍රිස්පි චිකන් ලේයර්ස් තුනක් එක්ක. තව මේකට ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් උත් එනවා. තව සොෆ්ට් ඩ්‍රින්ක් එකකුත් එනවා. ඉතින් අද වීඩියෝ එකට ගේන්නේ මෙන්න මේ අයිටම් එක තමයි. ඉතින් අපි මේක අද ඕඩර් කරේ Uber Eats වලින්. බලමු ඉතින් මේවා අද ඕපන් කරලා ඔය කියන විදියටම තියෙනවද කියලා. ඉතින් බොක්සස් නම් දෙකක් ඇවිල්ලා තියෙනවා. තව සොෆ්ට් ඩ්‍රින්ක් එකකුත් ඇවිල්ලා තියෙනවා. සොෆ්ට් ඩ්‍රින්ක් එකට පෙප්සි ඇවිල්ලා තියෙනවා. දැන් අපි මේ බොක්සස් ඕපන් කරලා බලමු. ඉතින් පළවෙනියෙන් ඕපන් කරපු බොක්ස් එකේ අපිට පේනවා ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් තියෙනවා කියලා. දෙවෙනි බොක්ස් එක ඕපන් කරාම පේනවා ලොකු බර්ගර් එකක් නම් තියෙනවා කියලා. ඉතින් මේවා වැඩිය හොඳට බලන්න අපි මේවා ප්ලේට් එකකට දාගෙන බලමු. ඉතින් ඔන්න දැන් මම මේ බොක්සස් දෙක ටිකක් පැත්තකට කරනවා මැදින් තියාගන්නවා මගේ ප්ලේට් එක. ඉස්සල්ලාම අපි මේකට දාගමු ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ටික. ඉතින් ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ටික වෙනම බොක්ස් එක ඇවිල්ලා තිබ්බේ. ඔන්න දාගත්තා ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ටික. ඉතින් ප්ලේට් එකේ පොඩ්ඩක් ඉඩ හදාගන්නවා අර ලොකු බර්ගර් එකක් දාගන්න තියෙන නිසා. ඉතින් මේ බර්ගර් එක තියෙන බොක්ස් එකත් හෙන බරට තියෙනවා. ඉතින් දැන් අපි දාගමු මේ බර්ගර් එක. ඉතින් බර්ගර් එක උඩින් බැලුවම නම් පේනවා චිකන් නම් ගොඩක් තියෙනවා කියලා. ඉතින් මේක අද අපි ගෙනාවේ රොයල් බර්ගර් කොළඹ 10 එකෙන්. ට්‍රිපල් ක්‍රිස්පි බර්ගර් මීල් එකක් තමයි මේ තියෙන්නේ. ඉතින් ට්‍රිපල් ක්‍රිස්පි කියන නිසා අපි මේ බර්ගර් එකත් ටිකක් ඕපන් කරලා බලමු මොන වගේද කියලා මේ ක්‍රිස්පි චිකන් ස්ලයිසස්. ඉතින් ඇත්තටම කිව්වොත් නම් මේ බර්ගර් එක නම් හොඳට බරට තියෙනවා. ඉතින් අපිට පේනවා ක්‍රිස්පි චිකන් ස්ලයිසස් උත් තුනක් තියෙනවා. තව බර්ගර්ස් වලට දාන වෙජිටබල්ස් එහෙමත් තියෙනවා මේකේ. ඉතින් රොයල් බර්ගර් එකෙන් තමයි මේක ගෙන්න ගත්තේ ට්‍රිපල් ක්‍රිස්පි බර්ගර් මීල් එක. ඉතින් මේ බර්ගර් එකේ ට්‍රිපල් ලේයර් ක්‍රිස්පි චිකන් තියෙනවා. ඒ වගේම ෆ්‍රෙන්ච් ෆ්‍රයිස් ඇවිල්ලා තියෙනවා. ඒ වගේම සොෆ්ට් ඩ්‍රින්ක් එකක් ඇවිල්ලා තියෙනවා. Uber Eats එකේ ඔෆර් එකක් තිබ්බා. ඉතින් Uber Eats එකේ ප්‍රයිසස් උයි ටැක්සස් උයි ඩෙලිවරි චාර්ජස් උයි ඔක්කොම එක්ක මේක උනේ 1742ක් විතරයි. ඉතින් ඔන්න ෆෝන් නම්බර් එහෙම තියෙනවා රොයල් බර්ගර් එකේ. ඕගලන්ටත් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තව වීඩියෝ බලන්න අපේ YouTube channel එක වන Mr. Walker Ceylon එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපේ වීඩියෝ වලට like කරන්න, comment කරන්න, share කරන්න. මේ වගේ තව වීඩියෝ එකකින් අපි ආපහු හමු වෙමු. එතකන් bye bye.